ඔයාගේ වාහනේ විකුණ ගන්නකන් අසහනෙන්ද? ඔයාට වාහනයක් ගන්නකන් අසහනෙන්ද? මෙන්න හොඳම තෝතැන්න රියා අසහනේ YouTube channel එක අදම subscribe කරන්න. අද මම කියන්න යන්නේ Toyota KDH 221K van එකක් පිළිබඳවයි. මේ වෑන් එක සෙකන්ඩ් හෑන්ඩ් වෑන් එකක් වන අතර මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2014 වර්ෂයේ. ඒ වගේම තමයි මේ වෑන් එකේ එන්ජින් කැපැසිටි එක වන්නේ 2980 cc. මේ වන විටත් මේ වෑන් එක කිලෝමීටර් 233,353ක් පමණ ධාවනය කරලා තියෙනවා. ඒ වගේම මේ විකුණුම්කරු විසින් මේ විකුණුම් මිල ලෙස දක්වා තිබෙන්නේ ලක්ෂ 60යි. නමුත් මේ වාහනය පරීක්ෂාවෙන් අනතුරුව ඔයාට මේ විකුණුම් මිලෙහි යම්කිසි සංශෝධනයක් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවේදී මේ වෑන් එක විකිණී තියෙන්න පුළුවන්. එහෙම මේ වෑන් එක විකිණී තියෙනවා නම් අපි අපේ කමෙන්ට්ස් වල සෝල්ඩ් ලෙස කමෙන්ට් කරලා තියෙනවා. ඔයා හිතනවා නම් මේක තමයි ඔයාගේ සිහින වාහනය කියලා. මේ වීඩියෝ එකේ තියෙනවා මේ වාහනේ ඕනර්ගේ කොන්ටැක්ට් නම්බර් එක. අදම කතා කරලා හෙටම ගිහින් බලන්න.